කෑමට ලව් කරන කෑමටම ජීවත් වෙලා ඉන්න කෑම කන්නම ඉපදිච්ච මම වගේ ෆුඩ් ලවර්ස් ගොඩක් එක්කව කරගෙන අදත් මම ආවා චොකලට් සීන මාලිගාව හොයාගෙන Peggy's Cafe episode 2 එකත් එක්ක මගේ පොඩි යාළුවෙකුත් එක්ක එහෙනම් ගිහින් බලමු. ඔන්න මගෙත් එක්ක ඉන්නවා ඩයස් අයියා. හැමදාම කාලා විතරක් හරියන්නේ නැහැ නේ. මොන හරි බොන්නත් ඕනේ. මම වගේ චොකලට් පෙරේතයන්ටම හරියන ස්පෙෂල් දෙයක් අයියා දෙනවා කියලා. මොකක්ද මේ දෙන්නේ? Peggy special choco. Peggy special choco එක. දැන් මොකද දාගන්නේ? දැන් අපි හදපු Peggy special shake එක මගේ ඇතුළට දාගන්න. Peggy special shake එක මගේ ඇතුළට දාගන්න. චොක්ලට් පෙරේතෙක් නම් මේක දිහා බලාගෙන ඉන්න තමයි. ඔන්න යෝධ බර්ගර් එක නම් කෑවා. යෝධ බර්ගර් එක කාපු ගමන් මාලිගාවක් වගේ එකක් සෙට් වුණා. චොකලට් පෙරේතයන්ට මරු කෑම මං වගේ කන්නේ කොහෙන්ද කියලා හිතා ගන්නත් බෑ. චොකලට් ගොඩක් තියෙනවා. කාලා බලමු කොහොමද මේක රහ කියලා. ස්කූප් එකකුත් තියෙනවා. මෙහෙන් කාලා බලමු. ඔරිය එකක් තිබ්බා. ඊට පස්සේ මැජික් කෝන් එකක් තිබ්බා. වටේම චොකලට් තියෙනවා. ස්ට්‍රෝබරි එකක් තියෙනවා. චොකලට් සිරප් එකක් තිබ්බා. මාස්මිලෝස් තිබ්බා. කියන්න නැති දෙයක් නැහැ. හැමදේම තියෙනවා. චොකලට් ගොඩයි. මාර රහයි. මේක රස නම් කියලා නිම කරන්න බෑ. Peggy's Cafe එකට ආවොත් කන්න ඕන එකක් තමයි Peggy special choco එක. wow. ඔන්න මම වගේම කැමරාවට අතරේ කරන යාළුවෝ දෙන්නෙක් මට හම්බුණා. මල්ලි නම මොකක්ද? මන්දිරේ. ඔව්. මනුෂ්‍ය. ඔයාලා නිතරම මෙතනට එනවද? මම නම් නිතර වෙනවා. මෙයා පළවෙනි දවසේ. අද පළවෙනි පාර. ලස්සනයි මෙතන.
මොනවද ඉතින් ඔයාලා මෙතන වැඩියෙන්ම කන්නේ කැමති? මම නම් බර්ගර් කනවා හැම වෙලාවෙම ස්පයිසි චිකන් චීස් බර්ගර් එක. මම අද චීස් කොත්තු කරනවා. චිකන් බර්ගර් තාසයි. මගේ චිකන් බර්ගර් එකක්. මන් නැති ඕන කෑමක් මං ආසයි. එහෙනම් මල්ලි thank you මත් එක්ක කතා කරලා සෙට් වෙනවා. thank you. ඔන්න එහෙනම් ගිය සතියේ සුපිරි බර්ගර් එකකුත් කෑවා. අද චොකලට් මාලිගාව පෙගි ස්පෙෂල් චොකෝ එකේත් රස බැලුවා. එහෙනම් මම subscribe කරන්න අමතක කරන්න එපා. මෙන්න මෙතනටත් දානවා subscribe button එක. මේ වීඩියෝ එක හොඳයි නම් යාළුවන්ටත් share කරන්න, like එකක් දාන්නත් අමතක කරන්න එපා. අපිව Facebook follow කරන්න, Instagram follow කරන්න. අපේ group එක තියෙනවා කැම්පරේතියෝ. ඒකටත් set වෙන්න. එහෙනම් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් ආයෙත් set වෙමු. bye guys.